මෙන්න මේ හේතුව හින්දා තමයි ඔයාට කාටවත් රෑට දොරවල් අරින්න එපා කියන්නේ. ඒ ඇවිල්ලා ඉන්නේ හරියටම මොකක්ද කවුද කියලා දන්නේ නැතුව දොර ඇරියොත් ලොකු විනාශයක් වෙන්න පුළුවන්. මේ වීඩියෝ එකේ ඉන්න අම්මගේ නම ලූපස්. මේ අම්මයි එයාගේ ළමයි තුන්දෙනයි හරිම අద్භූත දෙයක් කැමරාවක සටහන් කරගන්නවා. මේ වෙලාවේ එයාලා නිදාගෙන තමයි ඉඳලා තියෙන්නේ. දොරට කවුදෝ මන්දා තට්ටු කරන හින්දා මේ කට්ටිය ඇහැරලා තියෙනවා. දැන් මේ සිද්ධියට අමතරව මෙයාලට මේ වගේ අමුතු අద్භූත සිද්ධීන් වලට මීට කලිනුත් මුහුණ දෙන්න වෙලා තියෙනවා. මෙයාලා හිතන විදිහට මෙයාලට මේ වගේ අద్භූත සිද්ධීන් වලට මුහුණ දෙන්න වෙලා තියෙන්නේ එයාලා මේ ජීවත් වෙන පැත්ත ගොඩාක් මන්තර ගුරුකම් කරන පැත්තක් නිසා කියලා. මෙයාලා ගොඩාක් වෙලාවට කළු පාට අద్භූත ඡායාවල් වගේ දේවල් දැකලා තියෙනවා කියලා කලිනුත් කියලා තියෙනවා. එක දවසක් මෙයාලා ගැස්සිලා ඇහැරෙන්නේ එයාලගේ දොර ගාව පූසෙක් කෑ ගහනවා වගේ ඇහුණු නිසා. එයාලා එකපාරටම කැමරා එකත් අරගෙන මේක රෙකෝඩ් කරන්න පටන් ගන්නවා. එතකොට මෙන්න මේ දේ කැමරාවේ සටහන් වෙනවා. ¿Quién eres? Tú no eres un gato. ¿Qué pasó? Ay, ¿qué es eso? Vete de aquí, ¿quién eres? ¿Qué es eso? ¿Quién eres? Tú no eres un gato. Te ordeno que te vayas de mi casa.